මේ ගතවෙමින් පවතින කාල සීමාව දේශගුණයේ පැත්තෙන් ගත්තත් ආර්ථිකයේ පැත්තෙන් ගත්තත් අපේ රටේ මිනිස්සු බහුතරයකට ටිකක් අමාරු කාලයක්. මම හිතන්නේ ඒක ගොඩක් දෙනෙකුට එහෙමයි. කවුරු මොනවා කිව්වත් ඕනෙම වෙලාවක රටක ආර්ථිකය වෙනස් වෙනවා කියන්නේ ඕක ඉතින් අපේ කුස්සියටනේ මුලින්ම දැනෙන්න ගන්නේ. කුස්සියට දැනෙනවා කියන්නේ අපේ ගෘහණියට තමා ඕක තදින්ම දැනෙන්නේ. ඉතින් අපිට ඕක තදින්ම දැනෙනවා වගේම අපිට තමයි ඕක කළමනාකරණය කරන්නත් ලේසිම. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ ෆ්‍රිජ් එකෙන් කොහොමද සල්ලි ඉතුරු කරන්නේ කියලා. ඒ වගේම මේ දවස්වල මේ තියෙන රස්නෙත් එක්ක පොඩ්ඩොන්ට ගෙදර තියෙන දේවල් ටිකක් එකතු කරලා රෙස්ටුරන්ට් රසට රස බීමක් හදලා දෙන හැටිත් මං අද කියලා දෙන්න හිතුවා. එහෙමනම් ඉතින් අදත් ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මේ වීඩියෝ එක අවසන් වෙනකන් හිටියොත් ඔන්න ලාභයක් මිස පාඩුවක් නම් වෙන එකක් නෑ. ඔක්කොටම කලින් මං අයිස් කොපි එකක් තමා මේ හදන්න යන්නේ. අයිස් කොපි එක හදලා රස බලලාම අපි ෆ්‍රිජ් එක පැත්තේ රවුමක් යමු. අයිස් කොපි එක හදන්න අද මම පාවිච්චි කරන්නේ මෙන්න මේ කෝපි එකෙන් පොඩි පැකට් දෙකක්. ඉතින් නෙක්ස්කැපේ හරි එක එක වර්ග තියෙනෝනේ ලංකාවේ මොනවා හරි කමන්නේ ඉන්ස්ටන්ට් කෝපි එකක පුංචි පැකට් දෙකක් ඇති 4 දෙනෙකුට හොඳ ලොකු වීදුරු 4කට මේ අයිස් කොපි හදාගන්න. මුල්ම කෝපි පැකට් දෙකක විතර කෝපි ප්‍රමාණයක් මේ විදිහට වීදුරුවට එකතු කරලා ඒකට සීනි තේ හැඳි 5ක් එකතු කරලා මගේ හෑන්ඩ් බීටර් එකෙන් බීට් කරගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. මේ සීනි එකතු කරන පිළිවෙල ගැන කිව්වොත් මම අද මේ අයිස් කොපි එකට වැනිලා අයිස්ක්‍රීම් ටිකකුත් අවසානයේදී පාවිච්චි කරන්න හිතාගෙන ඉන්නවා. ඒ නිසා තමයි මම සීනි තේ හැඳි 5ක් පාවිච්චි කරන්නේ. ඔයාලා අයිස්ක්‍රීම් පාවිච්චි කරන්නේ නැත්නම් මතක ඇතුව සීනි ප්‍රමාණය තව වැඩි කරන්න. මොකද නැත්තම් මේ කෝපි වල එන අමුතු අර පොඩි තිත්ත රසක් තියෙනවා. ඒ තිත්ත රස ඉස්මතු වුණොත් ඒක සමහරක් කෙනෙක් අකමැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔන්න ඒක ගැනත් සැලකිලිමත් වෙන්න ඒම එකතු කරගත්තු සීනි සහ කෝපි මිශ්‍රණයට උණු කරගත්තු වතුර මේස හැඳි දෙකක් විතර එකතු කරලා තමයි මේ විදිහට මම බීට් කරන්නේ. අර අපි කැපචිනෝ හදනකොට බීට් කරන සිස්ටම් එකටම තමයි. ඒ විදිහෙම හොඳ පේස්ට් එකක් එනකම් මේක බීට් කරගන්න. ඉතින් මේකට හෑන්ඩ් බීටර් එකක්ම ඕනේ නෑ. මේක ගෑරුප්පුවකින් වගේත් මේ වැඩේ හොඳටම කරගන්න පුළුවන්. හැබැයි එහෙම කරනවා නම් පුංචි දීසියකට පොඩි බෝල් එකකට වගේ මේ ටික දාගෙන අර බිත්තරයක් හැන්දකින් බීට් කරන විදිහට බීට් කරන්නයි තියෙන්නේ. ඉතින් එතකොටත් විනාඩි 10ක් විතර බීට් කරනකොට අපිට ඕනේ පදමට මේ මිශ්‍රණය එනවා. ඉතින් මේ අයිස් කොපි එක හදන්න අයිස්ක්‍රීම් අයිස් කැට අනිවාර්ය නෑ. ඒ වුණාට මේ දෙක තිබුණොත් අපිට පුළුවන් අර රෙස්ටුරන්ට් වල අපිට මේ බීම් එක හම්බෙන විදිහටම ඒ රසටම ඒ පෙනුමටම මේක හදාගන්න. අපි ගෙදර කෑමක් බීමක් හැදුවත් ඒකේ පෙනුම ගැන ටිකක් සැලකිලිමත් වුණොත් ගෙදර කට්ටියගේ හිත සතුටු කරන්න ඔයාට ගොඩක් පුළුවන් වෙයි. විශේෂයෙන්ම පොඩි අය මේ ලස්සන වැඩවලට ගොඩක් කැමතියිනේ. ඉතින් මම දැන් මේ ලෑස්ති වෙන්නේ මේ වගේ වැඩකට. ගෙදර තිබුණු චොකලට් එකක් බබාලට කන්න ගෙනාපු චොකලට් එකක් මම මේ විදිහට ඩබල් බොයිල් ක්‍රමයට පැහෙන වතුර එකක් උඩ වීදුරු භාජනයක තියලා මේ විදිහට මෙල්ට් කරගන්නවා. ඒ කරගන්නේ අපේ අර වීදුරු ටික ගානිෂ් කරගන්න. ඉතින් මේකට ගැලපෙන්නෙම චොකලට් සෝස් එක. හැබැයි මේ වෙලාවේ චොකලට් සෝස් එක ගෙදරත් නෑ. අනිත් එක චොකලට් සෝස් එක කඩේ ටිකක් මිලෙන් වැඩි. ඉතින් ඔන්න ඔය හේතු හින්දා මම හිතුවා චොකලට් පිටි ටිකක් මේ විදිහට මෙල්ට් කරලා අරගෙන වීදුරු ටික ලස්සනට ගානිෂ් කරගන්නවා කියලා. ඉතින් මේක Tamanට කැමති විදිහකට කරගන්න පුළුවන්. ඒ වගේමයි මේක නොකලා කියලා කිසි ප්‍රශ්නකුත් නෑ. මේකත් අර මුලින් කියපු ලස්සනයි අර රෙස්ටුරන්ට් ස්ටයිල් එකයි එක තමයි බැඳිලා තියෙන්නේ. ඔන්න දැන් බීම් එක හදන්න ඕනේ ඔක්කොම ලෑස්ති කරගෙන ඉවරයි.
මුලින්ම ගානිෂ් කරගත්තු වීදුරු වල අඩියට අපි අයිස් කැට කීපයක් දාගන්නවා. ඊට පස්සේ ඒක උඩින් අර හදාගත්තු කෝපි මිශ්‍රණය දාගන්නවා. කෝපි මිශ්‍රණය සාමාන්‍යයෙන් මේ වාගේ ලොකු වීදුරුවකට නම් තේ හැඳි දෙකක් දෙකහමාරක් වාගේ හොඳටම ඇති. ඉතින් ඒක තමන්ගේ රස අනුවයි කෝපි වලට තියෙන කැමැත්ත අකමැත්ත අනුවයි වෙනස් කරගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට දාගෙන ඊට පස්සේ අපි මේකට උඩින් දාගන්න පාවිච්චි කරනවා ප්‍රෙෂ් මිල්ක්. ඉතින් ප්‍රෙෂ් මිල්ක් නැති කෙනෙකුට පිටිකිරි වලින් කිරි එක හදලා කූල් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැතිනම් මිල්ක් මේඩ් වලින් කිරි එක හදලා පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ මොකකින් කිරි එක හදලා පාවිච්චි කරත් එළකිරි පාවිච්චියට ගත්තත් මේක ටිකක් කූල් කරලා ගන්න මතක තියාගන්න. දාන කිරි එක කූල් කරලා තිබුණොත් තමයි අපි මේ කරපු ගානිෂ් එක ඒ විදිහටම වීදුරුවේ හිටින්නේ. අවසානටම මම අයිස්ක්‍රීමුත් පාවිච්චි කරන්න හිතපු නිසා ඔන්න වීදුරුව පිරෙන්නම කිරි පාවිච්චි කරේ නෑ. වීදුරුවේ කටට යටින් හිටින්න කිරි ටික දාලා ඊට පස්සේ ඊට උඩින් අයිස්ක්‍රීම් ස්කූප් දෙකක් විතර එක වීදුරුවකට දාගන්නවා. අයිස්ක්‍රීම් වලිනුත් මේකට හොඳ රසක් එකතු වෙනවා. පුළුවන් නම් ඉතින් චොක්ලට් අයිස්ක්‍රීම් ටිකක්ම පාවිච්චි කරන්න තියෙනවා නම් තව රස වැඩි වෙනවා. ඔන්න ඔය විදිහට අයිස්ක්‍රීම් ටික මේකට දාගෙන මේක තවත් සරස ගන්න පුළුවන් ඕනේ නම් ඉතින් රෙස්ටුරන්ට් වල හොටෙල් වල මේක උඩින් පොඩි පොඩි අයිස්ක්‍රීම් වල තැවරෙන්න චොක්ලට් චිප්ස් එතකොට චොක්ලට් බිස්කට් මේ වගේ චොක්ලට් කෑලි ඕනේ විදිහට දාලා තියෙනවනේ. ඉතින් ඔයාටත් ගෙදර තියෙන දේවල් පාවිච්චි කරලා කැමති විදිහට ඕන්නම් චොක්ලට් ටිකක් ග්‍රේට් කරලා දාගන්න පුළුවන්. එහෙම නැත්නම් අර පොඩි චොක්ලට් බිස්කට් වලින් මේක ලස්සනට ඩෙකොරේට් කරගන්න පුළුවන්. කැමති විදිහකට පොඩ්ඩෝ ආස විදිහකට ඔන්න හදලා දෙන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි එදා මං අපේ ගෙදර අයට මේක හදලා දුන්නේ. ඉතින් බලලා කියන්නකො ලස්සනද කියලා. හැබැයි ඉතින් ලස්සනට වඩා මේක හරිම රසට තිබුණා. ඒ වගේම තමයි මේ කාලේ හැටියට හොඳ බීමක්. ඉතින් උෂ්ණ කාලෙට වැඩිපුර කෝපි පාවිච්චි නොකර කිරි වැඩි කරලා මේක හදාගත්තාම ඉතින් ඇඟටත් හරි සනීපයි. ඔන්න මේක බලාපොරොත්තුවෙන්ම හිටපු කට්ටියට ඒක දීලා ඒගොල්ලන්ගේ ලකුණු ටිකත් මම දාගෙන දැන් ලෑස්ති වෙන්නේ ඔයාලට අතේ මිටේ තියෙන සල්ලි ටික ඉතුරු කරගන්න. එහෙමත් නැත්තම් මේ දවස්වල ගිනි ගණන් දීලා ගේන එළවලු ටික එක චුට්ටක්වත් නරක් නොවි අපතේ නොයව පාවිච්චි කරගෙන ෆ්‍රිජ් එකත් පාවිච්චි කරගෙන ලයිට් බිලත් අඩු කරගෙන මේ ඔක්කොම එකපාර කරන්නේ කොහොමද කියලා පොඩ්ඩක් කතා කරන ගමන් මගේ මේ හැඩි වෙලා තියෙන ෆ්‍රිජ් එක අහුරන්න. මටත් ඔයාලට වගේ තමයි හිතපු ගමන් ඉතින් වැඩ ගොඩක් වැටෙනවා. හිතපු නැති දේවල් එක්ක කාර්යබහුල වෙන්න වෙනවා. අසනීපකම් හැදෙනවා. ඉතින් ඔහොම වුණාම මගේ ෆ්‍රිජ් එකත් ඔන්න ඔහොම තමයි. හරියටම කැලේ වාගේ වෙනවා. හැබැයි ඉතින් වැදගත්ම දේ එහෙම උණයි කියලා ඒක ලොකු කාලයක් පවත්වගෙන නොගිහින් ඉක්මනට ආපහු ඒක රීසෙට් කරගන්න එක තමයි වැදගත්ම වෙන්නේ. ඉතින් එහෙම රීසෙට් කරගත්තු දවසක් තමයි මේ. මුලින්ම මම සේරම දේවල් ඕනේ කරන එපා දේවල් සේරම දේවල් ටික ෆ්‍රිජ් එකෙන් අයින් කරලා රාක්ක ටික එතකොට ඔක්කොම ටික අයින් කරලා දැන් මේ ෆ්‍රිජ් එක සුද්ධ කරගන්නයි හදන්නේ. ඉතින් ඒ දේවල් ටික ඔක්කොම අයින් කරපුවාම නම් ලොකු ජරාවකුත් තිබුණේ. ඒ වුණාට ඉතින් මුලින්ම මම කරේ මේ රැක් ටික සේරම හොඳට විම් දාලා හොදපු එක. මොකද මේ දවස්වල තද අවුවනේ. හොඳට අවුවේ තියලා වේලගත්ත හැකි. හොඳට හොදගත්තා සබන් දාලම ඒ වගේම ෆ්‍රිජ් එකේ ඇතුලේ කොටස් ටික ෆ්‍රිජ් එකේ ඇතුල් බිත්ති ටික ග්ලාස් ක්ලීනර් දාලා හොඳට පිහදා ගත්තා. ඉතින් ලොකුවට කුණු නොතිබ්බු හින්දා. ඒ වගේම මගේ ඩීප්ෂර් එකේ තිබුණු කලින් ගෙනල්ලා තිබුණු මස් මාළු ටිකක් තිබුණා. ඒ ටිකත් මෙතන තියෙනවා. ඒ වගේමයි අද ගෙනල්ලා තිබුණු අද සුද්ධ කරන්න තිබුණු කොටසකුත් තිබුණා. ඒ ටිකත් මම සුද්ධ කරගත්තා. ඒ සුද්ධ කරගෙන මේ විදිහට මට එක වේලකට එහෙම නැත්නම් වේල් දෙකකට ඕනේ කරන විදිහට තමයි මේ විදිහට ඇරේන්ජ් කරගෙන තියෙන්නේ. මම කලින් වීඩියෝ වල මේ මස් මාළු මං කොහොමද පරිසම් කරගෙන ඉතින් මුළු සති දෙකක් විතර කණ්ඩ ප්‍රයෝජනෙට ගන්න කියන එක කියලා තියෙනවා. ඉතින් ඒක ආයෙ කියන්න ඕනේ නෑනේ. මම ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඩීප්ෂර් එක අස් කරගන්නේ. ඩීප්ෂර් එකත් ග්ලාස් ක්ලීනර් පොඩ්ඩක් පාවිච්චි කරලා සුද්ධ කරගත්තා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් විනාගිරි ටිකක් බේකින් සෝඩා ටිකක් එකට මිශ්‍ර කරපු වතුර එකක් පාවිච්චි කරලා ෆ්‍රිජ් එකේ ඇතුළ සුද්ධ කරගන්න. ඉතින් කොහොමත් ෆ්‍රිජ් එක පිරිසිදුවට තියෙන තරමට ෆ්‍රිජ් එකෙන් අපිට සිද්ධ වෙන හානි අඩුයි.
අපිරිසිදු ශීතකරණයක් ඇතුලේ තියෙන මස් මාළු වලින් ඒ මස් මාළු නරක් වෙනවා වගේම හදිස්සියක ඒ දේවල් අපි ප්‍රයෝජනයට ගත්තොත් අපි අසනීප වෙන්න පුළුවන්. ඉතින් එතකොට අර දේවල් නරක් වෙලා විසිකරපු පාඩුවත් අපි දරා ගන්න ඕනේ. ඒ වගේම ආපහු ලෙඩ දුක් වලට ප්‍රතිකාර ගන්න වියදමක් දරන්නත් ඕනේ. ඉතින් ඒ නිසා හැමතිස්සෙම කුස්සියේ හැම තැනක්ම පිරිසිදුවට තියාගන්නවා වගේම විශේෂ අවධානයක් ෆ්‍රිජ් එකට දෙන්න. මොකද ෆ්‍රිජ් එක අපිරිසිදු වුණොත් අපි අනිවාර්යෙන් ලෙඩ වෙයි. අපි ලෙඩ වුණොත් අපිට මේ තියෙන වියදම් වලට තව අමතර බෙහෙත් හේත් වලට යන වියදමකුත් එකතු වෙන එක තමයි සිද්ධ වෙන්නේ. ඔයාලා ඔය දැකපු විදිහට මම ෆ්‍රිජ් එකේ දොරත් අස් කරගත්තා. ෆ්‍රිජ් එකේ දොරට නම් වැඩි බර තියෙන දේවල් දාන්න එපා. එහෙම වුණොත් ෆ්‍රිජ් එකේ දොර පොඩ්ඩක් ඇද වෙන්න පහත් වෙන්න බලනවා. එහෙම වුණොත් ඔයාට නොදැනීම ඔයාගේ ෆ්‍රිජ් එකේ දොර හරියටම සීල් වෙන්න වැහෙන්නේ. එහෙම වුණොත් ලොකු කරන්ට් බිලක් ඔයාට නොදැනීම එන්න පුළුවන්. අවසානයේ ඔයාට හිතා ගන්නවත් බැරි වෙයි හේතුව මොකක්ද කියලා. ඒ නිසා ලොකු ලීටර් 2 3 වතුර බෝතල් ලොකු බීම බෝතල් මේකට පාවිච්චි කරන්න එපා. සුළු බරක් කමක් නෑ. මේ දොරේ බොටල් රැක් එක කියලා ගහලා තිබුණට පුළුවන් තරම් බෝතල් ගොඩ කරන්න එපා. මේ දොරට දොර ඇද වුණොත් අපිට ඒක ලොකුවට දැනෙන්නෙම නෑ. ඉතින් දැනෙන්නේ නෑ කියන්නේ ලොකු කරන්ට් බිලක් අවසානයේ අපිට එනවා. දැන් මේ අස් කරන්නේ කරවල. කරවල මම ගෙදර ගෙනාපුවාම කරවල කවදාවත් හොදලා ෆ්‍රිජ් එකේ ගබඩා කරන්නේ නැහැ. හැබැයි කරවල වල හැම කොටස්, කටු කොටස්, ඉවත දාන කොටස් සේරම අයින් වෙන්න සුද්ධ කරලා අපිට උයන්න ඕන ප්‍රමාණයට කෑලිත් කපලා මේ විදිහට එක එක වර්ග එක එක බෝතල් වලට දාලා අහුර ගන්නවා. මෙහෙම කරපුවාම අපිට උයන්න ගන්නකොටත් බොහොම පහසුයි. හොදලා උයන්න විතරයි තියෙන්නේ. වගේම ලොකු කරන්ට් බිලක් ඉතුරු වෙනවා. මොකද කරවල සම්පූර්ණයෙන් එහෙම් පිටින්ම ෆ්‍රිජ් එකට දැම්මොත් ලොකු ඉඩක් ඒ වෙනුවෙන් වෙනවා. අපිට අනවශ්‍ය අපි සුද්ධ කරලා අයින් කරන කොටසුත් කූල් කරන්න ෆ්‍රිජ් එකෙන් ලොකු කරන්ට් එකක් වැය කරනවා. ඉතින් අපිට අවශ්‍ය කොටස් ටික විතරක් අරගෙන ගෙනාපු දවසට ඔක්කොම ටික සුද්ධ කරලා තියාගත්තාම මාසෙම හරි ඉක්මනට යන්නත් පුළුවන්. කරන්ට් බිල ගැනත් අපිට පොඩි සහනයක් ෆ්‍රිජ් එක හරහා ලැබෙනවා. ඒ වගේමයි ෆ්‍රිජ් එකේ ඉඩත් ගොඩක් ඉතුරු වෙනවා. ඒ වගේමයි කියන්න ඕනේ මම කරවල ෆ්‍රිජ් එකට දාන්නේ කරවල ෆ්‍රිජ් එකේ දාපුවාම පුස් අල්ලන ප්‍රමාණය අපිට නිකන් සමහර කුස්සියේ දුර්ගන්ධයක් ඇති වෙන විදිහ ඒ හැම දෙයක්ම නැතෝ යනවා. ඉතින් පුස් ඇල්ලුවොත් අපිට කරවල අයින් කරන්න සිද්ධ වෙනවා. ඉතින් මේ කාලේ කරවල වල තියෙන මිල ගණන් එක්ක බලපුවාම ඒ දේවල් අයින් කරනවා කියන්නේ විසික් කරනවා කියන්නේ අපිට ලොකු පාඩුවක්. ඒ නිසා ෆ්‍රිජ් එක තමයි මම නම් හිතන්නේ කරවල හාල් මැසු ගබඩා කරන්නත් හොඳම තැන. දැන් අපි බලමු එළවලු ටික අහුරගන්නේ කොහොමද කියලා. එළවලු මිලත් එක්ක නම් මේ දවස්වල පොඩි ප්‍රමාණකින් හරි එළවලු අපිට යවන්න සිද්ධ වුණොත් ඒක ලොකු පාඩුවක්. ඉතින් ඒ නිසා එළවලු අසුරනකොට ගොඩාක් සැලකිලිමත් වෙන්න. ඒ එළවලු වලට ගැළපෙන විදිහට අහුරගන්න පුරුදු වෙන්න. ඉතින් එළවලු නරක් වෙනවා හුඟක් අඩුයි වීදුරු කන්ටේනර්ස් වල දාලා තිබුණොත්. හැබැයි ඉතින් වීදුරු කන්ටේනර්ස්ුත් ගොඩක් මිලෙන් වැඩිනේ. ඒ නිසා ඉතින් මටත් තාම වීදුරු කන්ටේනර්ස් වලට එළවලු ටික අස් කරන වැඩේට මාරු වෙන්න බැරි වුණා. ඒ නිසා තාමත් ප්ලාස්ටික් කන්ටේනර්ස්මයි පාවිච්චි කරන්නේ. ඒ වගේ අඩියට ටිෂු එකක් දාලා මේ විදිහට එළවලු දානවා. හැබැයි එළවලු මම කීයටවත් හොදන්නේ මේ දවස්වල. මොකද හොදලා අස් කරන එළවලු ඉක්මනින් නරක් වෙන්න බලනවා. ඉතින් ඒක සෑහෙන අපරාධයක්. ඒ නිසා එළවලු නොසෝදා තමයි අස් කරන්නේ. ඒ වගේමයි එළවලු වල මේ කොළ පාට එළවලු විශේෂයෙන්ම පලා වර්ග එහෙම ප්ලාස්ටික් කන්ටේනර්ස් වල දාන්නේ නෑ මේ දවස්වල. මම මේ විදිහට ක්ලින් ෆිල්ම් එකක් රැප් එකක් අරගෙන මේවා බුක් ෂොප් වල එහෙම ගන්න තියෙනවා. ලොකු මිලක් වෙන්නේ නෑ. ඉතින් මේකකින් ගොඩාක් එළවලු ප්‍රමාණයක් රැප් කරන්න පුළුවන්. නැවත නැවත භාවිතා කරන්නත් පුළුවන්. මේකෙන් හොඳට එළවලුව සීල් වෙන්න රැප් වෙනවා. ඊට පස්සේ සාමාන්‍යයෙන් මාසයක් දෙකක් වුණත් එකම විදිහට අපිට තියාගන්න පුළුවන්. මම මේ විදිහට ගෝවා වර්ග එහෙම තියලා තියෙනවා. කිසිම රසයේ වෙනසක්වත් පාටේ වෙනසක්වත් කිසිම දෙයක් සිද්ධ නොවි පාවිච්චි කරන්න පුළුවන් වුණා. ගොඩක් ඔය සුපර් මාකට් වල එහෙම එළවලු රැප් කරලා තියෙන මේ සිස්ටම් එකටනේ. ඉතින් ඒගොල්ලෝගේ එළවලු කවදාවත් නරක් වෙලා පාට වෙනස් වෙච්ච ඒවා අපිට දකින්න හම්බෙන්නේ නැත්තේ මෙන්න මේ රැප් එක නිසා. මේ පොලිතින් රැප් එක හොඳටම සීල් වෙනවා අර පළතුරු එහෙම රැප් කරන්න ගන්න එක මේ. ඉතින් මේකෙන් මම ටිකක් තෙතමනේ වැඩි නිවිති ලීක්ස් එතකොට ලූණු කොලේ වගේ ඒවා වැටකුළු වගේ එළවලු ගෝවා මල් ගෙඩි ගෝවා ඒ වගේ දේවල් ටික රැප් කරලා තියාගන්නවා. අනිත් එක මේකෙන් රැප් කරනකොට එළවලුව ටිකක් අර පලා වර්ග එහෙමනම් ගොඩක් තියෙන ප්‍රමාණයට වඩා කුඩා වෙනවා. එතකොට අපිට ෆ්‍රිජ් එකේ වැය වෙන
ඉඩ ප්‍රමාණය අඩුකමත් එක්ක ෆ්‍රිජ් එක ඇතුලේ හොඳ වාතය සංසරණය වීමක් තියෙනවා. ඒ හරහත් ෆ්‍රිජ් එක හරහා අපිට අහිමි වෙන කරන්ට් එක අපිට ඉතුරු කරගන්න පුළුවන්. මේ රැපින් පේපර් එක මේ එළවලුව පාවිච්චි කරාට පස්සේ නැවත හොඳට දිග ඇරලා හොඳින් පිහ දාලා නැවත තව එළවලුවක් රැප් කරන්න අපිට පාවිච්චියට ගන්න පුළුවන්. මේවා විසි කරන්න ඕනේ නෑ. වට දෙකක් තුනක් වගේ පාවිච්චියට අරන් අපිට ඉවත් කරන්න පුළුවන්. ඒ වගේමයි මේ විදිහට බොක්ස් වල අහුරන එළවලු වලට අනිවාර්යයෙන් උඩින් ටිෂු පේපර් එකක් තියන්න. මොකද එතකොට තමයි මේ එළවලු වලින් එන ජල වාෂ්ප උරාගන්නේ. නැත්තම් ඒ එළවලු වලින් පිට වෙන ජල වාෂ්ප ආපහු එළවලු මතම වැටිලා එළවලු උඩ තෙතමනයක් නිර්මාණය වෙලා එළවලුව නරක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපතෑම වළක්ව ගන්න නම් මේ දේ කරන්නම වෙනවා. ඒ වගේම තමයි එහෙම නැතිනම් ඔයාට නැවත පාවිච්චියට ගන්න හොඳ පිරිසිදු නැප්කින් කීපයක් පාවිච්චි කරා නම් එළවලු වලට මේ විදිහට එලා ගන්න පුළුවන්. ඒක නැවත නැවත සෝදලා පාවිච්චි කරන්නත් පුළුවන්. එතකොට වියදම මීටත් වඩා අඩුයි. ඉතින් ඒ වගේමයි මේ විදිහට අහුරගන්න එළවලු හොඳින් වහන්න මේ පියන හොඳින් වැහෙන කන්ටේනර්ස් පාවිච්චි කරන්න. මොකද එතකොට තමයි ඔයාලා බලාපොරොත්තු වෙන නැවුම් තත්ත්වයේ එළවලු අපිට තියාගන්න පුළුවන් වෙන්නේ. සමහරක් තැන්වල මම දැකලා තියෙනවා පියන වහන්න නැතුව නිකම්ම ප්ලාස්ටික් බකට් වල එළවලු දාලා තියෙනවා. ඇත්තටම ඒක කිසිම තේරුමක් නැහැ. ඒකෙන් එළවලුවේ තෙතමනේ රඳා පවත්ව ගැනීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඔන්න අර හාල්මැස්සෝ කරවල දාපු බකට් එකට මම අර රැප් කරපු එළවලු ටික දාගත්තා. ඒක තවත් හොඳයි. මොකද ෆ්‍රිජ් එකේ කූල් එක හොඳටම හිටින හරිය තමයි මේ බකට් එක කොටස. ඉතින් ඒ නිසා පලා වර්ග ටික රැප් කරපු එළවලු ටික මම මේ කොටසට දාගත්තා. ඒ වගේමයි මේ දවස්වල සෑහෙනට මිල වෙනස් වෙන දෙයක් නේ බිත්තර කියන්නේ. ඉතින් බිත්තර ෆ්‍රිජ් එකේ දාන්න හොඳ නැහැ කියලාත් සමහරක් අය කියනවා. නමුත් මම දන්න තරමින් මම අහලා තියෙන විදිහට විවෘත භාජනවල ෆ්‍රිජ් එකේ බිත්තර තියන්න තමයි හොඳ. නැද්ද? හොඳින් කට වැහෙනියා ටයිට් කන්ටේනර්ස් වල බිත්තර තිබ්බට කිසි වරදක් නැහැ. බිත්තර මිල හිටපු ගමන් අඩු වෙනවා, හිටපු ගමන් වැඩි වෙනවා. ඉතින් අඩු වෙන වෙලාවට පොඩ්ඩක් වැඩිපුර ගෙනල්ලා ওই විදිහට හොඳින් වැහෙන බාස්කට් වල දාලා ඔයාට තියාගන්න පුළුවන් වුණොත් ඒක කිසිම වරදක් වෙන්නේ නැති වෙයි කියලා තමයි මම හිතන්නේ. හැබැයි මතක තියාගන්න එළවලු වගේමයි හොඳින් පියන වැහෙන්න ඕනේ. ෆ්‍රිජ් එක ඇතුලේ වාතය මේ බිත්තරවල ගෑවෙන වාතය නැවත ෆ්‍රිජ් එක ඇතුලේ සංසරණය වෙන්න ඉඩ නොතියන විදිහට වැහෙන්න ඕනේ. ඒක තමයි එකම දේ. ඒ වගේමයි ෆ්‍රිජ් එක අස් කරලා ඉවර වෙලා ඉතින් ඔන්න මම කුස්සියත් අහුර ගන්නවා. ඒ අතරේ කියන්නම් පුංචි දෙයක්. ෆ්‍රිජ් එකේ එළවලු පළතුරු මස් මාළු ගබඩා කරනකොට ඒ අපි ගබඩා කරන හැම බකට් එකක් අතරෙම හොඳින් වාතය සංසරණය වෙන්න ඉඩ තියන්න. ඒ කියන්නේ ගොඩ ගහන්න එපා ෆ්‍රිජ් වල එළවලු පළතුරු නිකන් අසීමාන්තික විදිහට Tamanට අවශ්‍ය ප්‍රමාණය ගෙනල්ලා අවශ්‍ය විදිහට සුද්ධ කරලා ෆ්‍රිජ් එකේ හොඳට වාතය සංසරණය වෙන්න හැම තැනකම ඒ සීතල වායු ධාරාවන් ගමන් කරන විදිහට ඉඩකඩ හදලා දෙන්න ෆ්‍රිජ් එකේ ඉඩ තියෙනවානේ තව දාන්න පුළුවන් කියලා ගොඩ ගහන්න එපා. එකෙන් ෆ්‍රිජ් එකට වැය වෙන කරන්ට් එක ගොඩක් වැඩි වෙනවා. ඒ වගේමයි ඉතින් ඔක්කොම වැඩ අවසානයේ ෆ්‍රිජ් එකේ පිටපැත්තත් ලස්සන කරගන්නවා. ග්ලාස් ක්ලීනර් ටිකක් දාලා හොඳට ක්ලීන් කරගන්න. ඉතින් මේකෙන් නම් ඇත්තටම විදුලියටවත් අපේ පසුම්බියටවත් කිසිම ලාභයක් නැහැ. මේකෙන් ලාභය ලැබෙන්නේ අපේ ඇහැට, ඒ වගේම අපේ මනසට. ඉතින් මේ දේවල් ලස්සනට කණ්ණාඩි වගේ මැදලා තිබුණාම දකින්න කෙනෙක්ගේ හිත උනත් මේ දේවල් දැකපුවාම හරි සතුටු වෙනවා අපේ වගේම. ඔන්න ඔය විදිහට තමයි ඒ දවල් වරුව මම ලස්සනට මගේ ෆ්‍රිජ් එක අස් කරගෙන අපේ පොඩ්ඩොන්ට රස බීමෙක්කුත් හදලා දීලා හිතට දැනෙන විදිහට ගොඩක් ඵලදායී විදිහට මගේ දවල් දවස ගත කරේ. ඉතින් මගේ කාලේ කළමනාකරණය ගැන මටම සතුටක් ආවා වගේම ලොකු සතුටක් තියෙනවා මම මේ කරපු දේවල් එක්ක මේ ගොඩාක් මිල ගණන් දීලා ගෙන ආපු එළවලු ටික මස් මාළු ටික වැඩිපුර දවසක් ගොඩක් නැවුම් විදිහටම තියාගෙන අපිට පරිභෝජනය කරන්න පුළුවන් එක ගැන ලොකු සතුටක් තියෙනවා. ඉතින් ඔයාලත් මේ දවස්වල හැම දෙයක්ම මිල වැඩි, මිල ගණන් බොහොමයි ඒ ගැන මැසිවිලි නගනවට වඩා ඒ දේවල් අපිට විතරක් නෙමෙයි මුළු ලංකාවේම මිනිස්සුන්ට එහෙම නේ. නිසා උත්සාහ කරන්න හැම මොහොතකම වැඩි මිලක් දීලා ගෙදරට ගේන දෙයක් උනත්
වැඩි කාලයක් පාවිච්චි කරන්න, වැඩි කාලයක් පරිභෝජනය කරන්න. අන්න එහෙම කරන්නේ කොහොමද? අඩුවෙන් අපත යන විදිහට කන්නේ බොන්නේ කොහොමද? ඔය දේවල් ටික ගැන මේ දවස්වල පොඩ්ඩක් වැඩියෙන් හිතන්න. එතකොට වැඩි මිලක් දීලා ගෙනාවා වුණත් ඔයාට ඒ ගැන දුක් වෙන්න මැසිවිලි නගන්න හේතුවක් අවසාන ඉතුරු වෙන්නේ නැති වෙයි. එහෙනම් ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ආයෙත් ලස්සන වීඩියෝ එකක් ඉක්මනටම අරන් එනකන් අදට අපි යන්නම්. ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි අදත් අපිව බලාගෙන හිටියට. එහෙනම් ආයෙත් ඉක්මනටම එනකන් ඔයාලා හැමෝටම බුදු සරණයි. පරිස්සමින් ඉන්න හැමෝම.